මම ආනන්ද පාලිට සමගි ඒකාබද්ධ උත්තේජන බලවේගයේ මාධ්‍ය ප්‍රකාශලා කියන දුන් කරු අද මේ විශේෂ මාධ්‍යමුවට සහභාගී වෙන්නේ හෙලිකරන්න යන්නේ අද මධ්‍යම රාත්‍රියේ ඉඳලා ඉන්ධන මිල අනිවාර්යෙන් අඩු කළ යුතුයි අසීමිත ගන්න ඒ කරුණ හෙලිකරන්නයි මොකද ඇමතිවරයා කියනවා පඳුරු මුදල් කළමනාකරණය කෙරුවනම් පොසොන් එකට රාජ්‍ය පොසොන් උත්සවයට ආණ්ඩුවේ මුදල් ඕනේ නැහැ කියලා හැබැයි ඒ කියන මොහොත වෙනකොට නගරා කොළඹ නගරාධිපතිනියගේ නියෝලේ විල නිවාස වෙනුවෙන් දැන් ඒ තුන නගරාධිපතිවරයෙකු නෙමේ මාසෙට ලක්ෂ 4 ගානේ විදුලි බිල් ගෙවන ගමන් තමයි කියන්නේ. නමුත් දැන් අපි කියන්නේ මේ ඇමතිවරයාගේ රාජකාරිය තියෙන්නේ ජනතාවගේ බදු මුදලින් ගන්නා මුදල් සහ විදේශීය කාන්තාය වන විදේශ විනිමය ආරක්ෂා නිසි කළමනාකරණයකට කරලා ජනතාවගේ ජීවත් වීම අයිතිය තහවුරු කරන්න කි. මොකද මේ වෙන විට වර්තමාන ජනාධිපතිතුමා රට බාර ගන්නකොට ඩොලර් එක තිබුණේ ඩොලර් 390 ගන්න. හැබැයි අද තියෙනකොට 288යි. නමුත් 390ට තියෙනකොට එතුමා සහ මහ බැංකුව විසින් රට බංකොලොත් කරලා කියලා බංකොලොත් කියලා ප්‍රකාශ කෙරුවට ලෝකයේ කිසිම ස්ථානයකින් ප්‍රකාශ කරන්නේ අපේ රට අධික දුප්පත් රටක් කියලා. නමුත් ඩොලර් එක 288ට ඇවිල්ලා අවුරුද්දක් පිරෙනකොට ලෝකයේ රටවල් 200 ගානකින් 11 වෙනි දුප්පත්ම රට බවට අපේ රට පත් කරලා තියෙනවා.